අපි සමුද්දී කියලා කිසිම දෙයක් අපි මේ වෙනකන් ලැබිලා නැහැ. අපි මට නිමුන් දරුව දෙන්නකින් නේ දෙන්න ලැබුණේ අපිට අඩු මාසෙන් මාස 7න්. ඉපදින අපි සතියෙන් දැන් බෙහෙත් කියන්නේ එක්කෙනෙක්ගේ උපතින් ලේ වර්ධනය අඩු අඩු කියනවා කියන්නේ ඒකට හැරෙන්න තියෙන දැන් බෙහෙත් දීගෙන කරගෙන යන අයට අනිත් දරුවගේ පපුවේ සිදුරේ කියන සද්දයක් තියෙන දැන් රහීගෙන යන අයට බෙහෙත් කරන සතිය රුපියල් 8000ක් විතර යන දරුව දෙන බෙහෙත් වලින් කරන් මම කුලී වැඩ කරන එකෙන් බ්ලොග් ගල් ගහන්නේ. මං ඉන්න ගේවත් මට ඉන්න හදාගන්න විදියක් නැහැ. ඒ කියන්නේ ආර්ථික ඇතුළත පාසි අපි රුපියල් 1500ක් කර ජීවත් වෙන්න දරුව හතර දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් 9 වසරින් අනෙක් එක්කෙනා 2 වසරේ. පොත්තේ මරන් දෙන්නත් අපිට අපහසුතාවය පත්ලා තියෙනවා. ඒ කියන්නේ රජෙන් කියලා මේ කිසිම අපිට ආධාරයක් හම්බෙලා නැහැ. ඒ ඔෆිස් එකෙන් ඇවිල්ලා ගේ ෆොටෝ ගහන ඔක්කොම කරන් ගියා. සමුද්‍රිය නැහැ අපිට. සමුද්‍රිය ලියලා දැන් අවුරුද්දයක් වෙනවා. සමුද්‍රිය මේ වෙනකන් අපිට ලැබුණේ නැහැ. අභියාචනා හිටන් අපි බාර දීලා තියෙනවා. අභියාචනා ටික ගාම මේ රජයේ සජිත් මහත්තයා පැත්තේ ඒ සමිතිය වල බැඳලා ඉන්නවනේ විතරයි සමුද්‍රිය දෙන්න කියලා කියලා තියෙනවා අපිට. ඒ නිසා ආයේ පස්සේ යන්න දෙන්න අපිට වෙලාවක් නෑ. මේ දෙන්න අරන් ස්පීතාලේ යන්න ඕනේ. සිගෙන සතිය මාස 4 පාරක් අපි අර යනකින් මේ දෙන්න. ඉතින් අපිට ආර්ථික ඇතින් අපහසුයි. දැන් දෙහිටි කරා යන්නයි. ගේ හදාර මට ඉන්නේ ගේ හදාර දුන්නොත් ඒ ඇති ලොකු දුවක් ඉන්න ළමිසියා. එයාට ඇඳුම් මාරු කරගන්නව තැනක් නෑ. අනිත් දුව දෙක වසර ඉන්නේ. ඒ නිසා අපේ ගේ හදාර දෙන්න කියලා අපි ඔබතුමාට නෑ ඉඳවක් ඉල්ලනවා. ලොකු කිනාක් අපිට ගේ හදාර දෙන්නත් ඕනේ. පොඩ්ඩක් කොමෙන් පාඩම් කරන්න මේ මේසයක් මම පුපුරන්නේ.